සුබ දවසක් කියලා මුලින්ම පිළිගන්නවා යක්කුල රාවණා channel එකට. ඉතින් අද දවසේදී අපි කතා කරන්නේ මේ වෙනකොට සමාජයේ කතා කරන්න ඕනම දෙයක් ගැන. ඉතින් ඒකට හේතුව තමයි මෙන්න මේ වීඩියෝ පටගෙන තමයි ඉතින් අද දවසේදී කතා කරන්නේ. ඉතින් ගොඩාක් අය හිතාගෙන ඉන්න දෙයක් සහ වැරදි මතයක් අපි නිරවුල් කරන්න තමයි යන්නේ. ඉතින් ඒකට හේතුව තමයි නිදන් වස්තු තියෙන තැන් හැටියට නිදන් වස්තු වල තියෙන විවිධ ලකුණු හැටියට මෙන්න මේ ඔබ දකින ලකුණු අද දවසේදී ගොඩක් අය හිතනවා ඒව ඇත්තටම ඔය තියෙන දැවැන්ත නිදහන් තියෙන තැන් කියලා. හැබැයි ඇත්තටම කනගාටුයි කියන මේ තමයි අපේ මුතුන් මිත්තන්, මේ තමයි අපේ ඉතිහාසය, මේ තමයි අපේ දැවැන්ත ආගම ජාතිය කියලා අපි කියන පැතිකඩ. ඉතින් මේ පැතිකඩ අද වෙනකොට විනාශ වෙලා තියෙන්නේ, විනාශ මුඛයට ගිහිලා තියෙන්නේ මේ අපේ අයම, අපේ ළඟ ඉන්න අයම කරන ලොකු දැවැන්ත වැරදි නිසා. උදාහරණයක් විදිහට මෙන්න මෙතන බලන්න. මේ මොකක්ද ඇත්තටම? දැන් මෙතන ඇත්තටම මේ පෞද්ගලික ඉඩමකදී මෙන්න මේ විදිහේ දෙයක් හම්බ වෙලා තියෙනවා. මේ කැණීමක් කරනකොට, දැන් කැණීමක් කියන්නේ මොකක් හරි දෙයකදී අපි පොළව වලක් විදිහට වෙන්න පුළුවන්, විවිධ දික්කිරීම් සඳහා කැණීම් කටයුතු කරනවා. ඉතින් ඔන්න ඒ කාරණාවලදී තමයි මේ වගේ දේවල් හම්බ වෙන්නේ. ඇත්තටම මේ ඔබ දකින්නේ වෙන මුකුත් නෙමෙයි, පූජනීය ස්ථානයකට පිවිසෙන දොරටුව ගාව ඉදි කරන දෙයක්. මේකට මුරගල් කියලා සමහරක් කට්ටි කියනවා. එතකොට තව විවිධ විදියට මේක සඳකඩ පහනක් තියෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. තව ටිකක් මෙතනින් පල්ලට එනකොට තාම මෙතන කිසිම කැණීමක් කරලා නැහැ නීත්‍යානුකූල විදියට. මේ ඉතිහාසය මොකක්ද කියලාවත් හොයන්න අවස්ථාවක් හම්බෙලා නැහැ. හැබැයි කෙනෙකුට කියන්න පුළුවන් මේ තමයි නිදන් වස්තුවල තියෙන ලකුණු කියලා. සම්පූර්ණයෙන්ම වැරදි. ඉතින් ඒ වැරද්ද නිවැරදි කරන්න තමයි අද දවසේදී මේ වීඩියෝ පටය ගේන්න තීරණය කරේ. මේ වගේ පූජනීය ස්ථානයක ඇත්ත කතාව නිදන් තියෙනවා. හැබැයි ඒ නිදන් හැම එකක්ම පූජනීය ස්ථානවලට පූජා කරපු ඒවා. තව ගත්තොත් එහෙම මේ හැම එකක්ම බුද්ධ ශාසන අමාත්‍යාංශයට අයිති ඒවා. මේ ඉඩම් හැම එකක්ම හරිනම්, හැබැයි අද වෙනකොට එහෙම දෙයක් නැහැ. එතකොට බුදුදහමත් එක්ක යන දේවල් තමයි මේ වෙනකොට ලංකාවේ බහුල වශයෙන් හම්බ වෙන්නේ. ඉතින් ඒ බුදුදහම කියනකොට මේක බුද්ධ ශාසන අමාත්‍යාංශ පැත්තට යන්න ඕනේ එකක්. හැබැයි අද වෙනකොට ඒ අමාත්‍යාංශ පැත්තට නොයා මේවා පෞද්ගලික ඉඩම් වල තමයි තියෙන්නේ. නමුත් මේ වගේ දේවල් රජයට පවරා ගන්න පුළුවන් නම්, මේවා පුද පූජා කරන්න නැවත මේවා ගොඩට ගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. දැන් මේ මෙතන බලන්නකෝ, මේක තියෙන්නේ මේ මුරගලේ තියෙන අනිත් පැත්තේ. දැන් ඔබ දැක්කේ වම් පැත්තේ නම් මේ තියෙන දකුණු පැත්තේ තියෙන මුරගල. එතකොට දැන් මෙතන ඉඳලා ඉහළට යනකොට සමහරක් වෙලාවට ඉහළ තැනකදී අනිවාර්යයෙන්ම ඔය කෙනා වාගේ චෛත්‍යයක් වෙන්න පුළුවන්, නැත්නම් බුදු කුටියක් වෙන්න පුළුවන්, නැත්නම් පිළිමයක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් ඒ කාලෙදී තියෙන්නේ නැති. ඒකට යන මාර්ගය තමයි මේ විදිහට මෙතන ඉඳලා පඩිපෙලක් ඉහළට තියෙන්නේ නැති. සමහරක් වෙලාවට මේවාද විනාශ වෙලා ඇති. නමුත් මේවා පැහැදිලිව නිදන් කියන කැටගරියට දාන්නේ නැතුව මෙතන නිදන් තියෙන්න පුළුවන් කියලා අපි හැමදාම කියනවා. නමුත් මේවා අයිතිය තියෙන්නේ මේවා ආගමකට වෙන්න පුළුවන්, නැත්නම් අපි කියනවා ගැර දේවාභරණ වෙන්න පුළුවන්, ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ. ඔබ දන්නවා දෙවියන් සඳහා නැත්නම් බුදුන් සඳහා වෙන් කරපු දේවල් අපි පරිභෝජනය කරන්න ගියොත් එහෙම ඒක මොනතරම් ලොකු පවක්ද කියලා එක පැත්තකින්. අනිත් පැත්තෙන් තමයි එහෙම දෙයක් කරොත් එහෙම අපේ ඉපදෙන પરම්පරාවට උනත් ඒක ලොකුවට බලපාන්න පුළුවන් කියලා ඔබ දන්නවා. ඉතින් ඒක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. පඩිපෙලක් දැක්ක පළියට, ගල් දොරටුවක් දැක්ක පළියට, නැත්නම් ගල් වලින් ස්ථාපනය කරලා, නැත්නම් අපි කියන්නේ ඒවා ගල් පුවරු කියලා කියනවා, ගල් කණු කියලා කියනවා, ඒ වගේ ගල් කණු, ගල් පුවරු, නැත්නම් මේ කියනවා වගේ ගලක කොටලා තියෙන මේ පඩිපෙලක් දැක්ක පළියට මේක එක්තරා විදිහට රජ කෙනෙක්ම ස්ථාපනය කරපු මේ මාලිගාවක් මෙතන තිබුණා කියලා හිතන්න යන්න එපා. ඒක පිළිබඳව ඉතිහාසය හොඳින් පරිශීලනය කරන්න. දැන් මෙතන දකින්න කෙනෙකුට කියන්න පුළුවන් මෙතන තිබිලා තියෙන රජතුමා ඉඳගෙන හිටපු ඔය කියන ආසනයක් තමයි තිබුණේ කියලා හදා ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන හැඩරුවත් එක්ක. හැබැයි කවුද දන්නේ මෙතන ඇත්තටම ඔය කියන වාගේ මේ පිළිමයක් වෙන්න පුළුවන්, නැත්නම් අපි කියන්නේ ගොඩක් කලාවට ආරාමයක් තිබුණද දන්නේ නැහැ. මොකද ලංකාවේ සතර දෙසින්ම දැවැන්ත ආරාම ප්‍රමාණයක් ඉදි කරලා ඒවා සමාජගත කරලා තියෙනවා, ඒවා බුදුන් සඳහා වෙන් කරලා තියෙනවා. ඒ වගේ සලකුණු තමයි මේ හැමතැනම තියෙන්නේ. මේ වගේ තියෙන්නේ පුස්කොළ පොතක් වෙන්න පුළුවන්, බුදු පිළිමයක් වෙන්න පුළුවන්. මොකද මේවත් එක බැඳිලා තියෙන දේවල්. නැතු ඔබ කියන වගේ රත්තරන් මුතුමැණික් මේ දේවල් වල හොයනවා නම් ඔබට වැරදිලා, ඔබගේ પરම්පරාවටම වැරදෙන්න යන්නේ. ඉතින් ඒක නිසා පුළුවන් තරම් මේ වගේ දේවල් වලට
අතදාන්න කලින් ඔබගේ යාළුවෙක් හරි මේ වගේ දේවල් වලට අතදානවා නම් අනිවාර්යයෙන් ඔබ දන්න කියන කෙනෙක් මේ පිළිබඳව ස්ටඩි කරනවා නම් හොයනවා නම් ඇත්තටම ඒ ගැන පොඩ්ඩක් ඔහුව දැනුවත් කරන්න. මොකද වැරදි තොරතුරු ඔහුගේ අතට ආවොත් එහෙම ඔහු හිතනවා මේක නැහැ මේ රජතුමාලා ඒ කාලේදී මේ වගේ විදිහට තමයි ජීවත් වෙලා ඉන්නේ කියලා. මොකද කෙනෙකුට හිතෙන්න පුළුවන් අද දවසේ මාලිගාව දිහා බලනකොට මාලිගාව තියෙන සඳකට පහන් ටික තව මාලිගාවේ තියෙන එක එක දේවල් ටික දැකලා රජතුමේ කිරියන මාලිගාවක් මේ වගේ තමයි හිදි කරලා තිබුණේ නෑ. ඕක බුදුන් සඳහා වෙන් කරාට පස්සේ තමයි ওই වගේ දේවල් ඉදි කරලා තියෙන්නේ. හේතුව තමයි ඒ තැනට ගැළපෙන විදිහට ඒ දේවල් වෙනස් කරලා අරගෙන තියෙනවා. නැතුව රජ කෙනෙක් හිටපු තැනක ඔය කියනා වගේ මේ වගේ මුරගල් භාවිතා කරලා නැත්නම් තව කිනා වගේ බුදු පිළිම භාවිතා කරලා තව දේවල් භාවිතා කරලා විතරක් තිබුණේ නැහැ. තේරුම් ගන්න ඕනේ ඒක පැහැදිලිව. මොකද මේ වගේ තැන්වල තියෙන දේවල් අපි ආරක්ෂා කරගත්තේ නැත්නම් මේ වගේ තැන්වල තියෙන දේවල් ආරක්ෂා කරගන්න අපි කතා කරේ නැත්නම් පෞද්ගලිකව හෙට දවසේදී ඔබ කතා කරේ නැත්නම් පෞද්ගලිකව මේ වගේ දේවල් හෙට දවසේදී ඉපදෙන මේ ළමයින්ට අනාගතේ බලා ගන්න නැති වෙනවා. අනාගතේ මේ ගැන පැහැදිලි සාක්ෂියක් නැති වෙයි. ඉතින් ඒක නිසා ගොඩක් ආදරෙන් කියන්නේ මේ වගේ දේවල් ආරක්ෂා කරගන්න පුළුවන් තරම් දායක වෙන්න, පුළුවන් තරම් වචනයකින් හරි දායකත්වයක් ලබා දෙන්න. ඒකත් ගොඩක් වටිනවා. ඉතින් අද දවසේදී මේ පුංචි වීඩියෝ පටයෙන් ඔබ ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ් එකක් දෙන්නත් අමතක කරන්න එපා. අපි අදට ගිහිල්ලෙන් නම් මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මේ වෙනකොට අපිට කමෙන්ට් ගොඩක් ඉදිරිපත් වෙලා තියෙනවා. හැබැයි කමෙන්ට් සමහරක් ඒවා කියවන්නත් හරිම ලැජ්ජයි. මොකද මිනිසුන්ගේ තියෙන මානසික තත්ත්වය කොයි වගේද කියලා ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. ඉතින් අපි අදට ගිහිල්ලෙන් නම් ඕකේ, thank you.